ත්‍රිතාලය. දා දී වැරදි වැරදි, ආයි මුල ඉඳලා ගන්න. දා දින් දින් දා දා. නෑ, ආයි ආයි මුල ඉඳලා ගන්න. ආයි මුල ඉඳලා ගන්න. දා දින් දින් දා දා දි දින් දා දා දින්. වැරදි, ආයි මුල ඉඳලා ගන්න. හරි, මේ ෆෝන් එක අල්ලන් ඉන්න. මං කරන එක බලන්න. පළවෙනි විභාගේ දා දින් දින් දා. දෙවෙනි විභාගය දා දින් දින් දා. තුන්වෙනි විභාගය දා තින් තින් තා. හතරවෙනි විභාගය තා දින් දින් දා තා. අන්න ඒ විතර තමයි යන්නේ. හා දැන් පෙන්නන්න. දා දින් දින් දා දා දින් දින් දා දා තින් තින් තා තා දින් දින් දා තා. ජප් තාලය. ජප් තාලය. ආ දී නා දී දී නා තී නා දී දී නා දි. දීප් චන්දි. දා දින් උ දා. වැරදි වැරදි, ආයි මුල ඉඳලා ගන්න. දා දී උ දා දා දී උ තා තී උ දා දා දා. නෑ වැරදුනා, ආයි ආයි මුල ඉඳලා ගන්න. ආයි මුල ඉඳලා ගන්න. දා දී උ දා දා දී උ තා තී උ දා දා දී උ දා. රයිට්. එතකොට මම තාල තුනක් කිව්වා. ත්‍රිතාල කිව්වා, ජප් තාල කිව්වා, දීප් චන්දි කිව්වා. දැන් අපි බලමු දාදර තාලය. දා දී නා දා තු නා දා. කෙහෙර්වා තාලය. දා ගේ න ති නා ක දි න දා. කෙම්ටෝ තාලය. දින දින. නෑ වැරදි වැරදි වැරදි, කො බලා ගන්න. පළවෙනි මාත්‍රාව දින්න දිනක. දෙවෙනි මාත්‍රාව තින්න දිනක දින්. අන්න ඒ විතර යන්නේ. ආයි බලමු. දින්න දිනක. නෑ ආයි ගන්න. අප්පුඩිය ගහන්න ඉස්සෙල්ලා. දින්න කිව්වම අප්පුඩිය ගහන්න. දින්න දිනක තින්න දිනක තින්. හරියට හරි..